සාදරයෙන් පිළිගන්නවා ටෙක් බූම් channel එක. ඉතින් යාළුවනේ ඔන්න අද මම ගෙනාවා අපි හදපු බෝඩ්ස් වලින් සාර්ථකම ඇනිමල් ෆෙන්ස් එක. ඉතින් මේක මම කලින් ටෙස්ට් කරලා වැටවල් හදලා අපි චෙක් කරා. මොකද ගොඩක් අය කිව්වා මේක ඔයාලා කලින් හදපු ඒවා ඩ්‍රොප් වුණා කියලා. නමුත් මේක ඉතාම සාර්ථක බෝඩ් එකක් වුණා. ඉතින් මම දෙවෙනිට හදපු එකමයි ආයෙ පොඩ්ඩක් රීක්‍රියේට් කරේ. මොකද සිංගල් ලේයර් ගේන්න ඕන නම් මොකද ගොඩක් අයට මේක හදාගන්න බැරි ප්‍රශ්නයක් තිබ්බා. ඉතින් මේක මේ පාර ඔයාලට මගේ යට ලින්ක් එකක් දාලා දෙනවා කොහොමද normal copper clad board එක print කරගන්න කියන ලින්ක් එක. ඉතින් ඔයාලා මේකේ තියෙන documents අරන් ඔයාලට එහෙම කරන්නත් පුළුවන්. ඒ වගේම JLC එකකින් order කරන්නත් පුළුවන්. ඉතින් මම මේ හැමදේම ඉස්සරහට විස්තර කරනවා. ඒ වගේම තවත් ගොඩක් රහස් ඔයාලට මේක ගැන කියලා දෙන්න තියෙනවා. ඉතින් ඒ ගැනත් මම ඉස්සරහට කියලා දෙන්නම්. අපි එහෙනම් යමු වීඩියෝ එකට. ඉතින් අරනේ අද ඔයගොල්ලෝ වෙනුවෙන් ගෙන වීඩියෝ එකට ස්පොන්සර් කරන්නේ JLC PCB වෙබ්සයිට් එක. ඉතින් ඔයාලට ස්පෙෂල් ඔෆර් එකක් වෙලා දිනවා. ලේයර් 4, 6, 8 වගේ PCBs $2ක් වගේ පුංචි මුදලකට ඕඩර් කිරීමේ හැකියාව තියෙනවා. ඉතින් ඔයාලා ගාව තියෙන ලොකු හීන හැබා කරගැනීමේ හැකියාව දැන් ඔයගොල්ලන්ට මේ වෙබ්සයිට් එක නිසා ලැබිලා තියෙනවා. ඉතින් ඔයාලට තියෙන ඔයගොල්ලෝ පුංචිම දෙයක් කරන්න තියෙන ඔයගොල්ලෝගේ PCB ඩිසයින් එකෙන් හදාගත්ත ෆයිල් එක grabber ෆයිල් එකක් එළියට ගන්න. ඉතින් ඒක ඔයගොල්ලෝගේ local hard disk එකෙන් මේකට අප්ලෝඩ් කරන්න විතරයි තියෙන්නේ. හරිම ලේසි. ඊට පස්සේ මෙයා ඔටෝ ඔයගොල්ලන්ට මේකේ සියලුම දේවල් ලබා දෙනවා. ඉතින් ඔයාලට පේනවා ඇති දැන් මේක අප්ලෝඩ් වුණාට පස්සේ ඔයාලට මෙතන ගොඩක් සෙටින්ග්ස් තියෙනවා. ඉතින් මේවා මම නම් සාමාන්‍යයෙන් තියන්නේ මේකේ ඔටෝම දෙන recommended file settings ටික තමයි. ඉතින් ඊට අමතරව ඔයාලට මේක ඕනෑම කලර් එකක් ඕගොල්ලන්ට නොමිලේ ලබා ගැනීම කියන 7-5ක්වත් ඇඩ් වෙන්නේ නැතුව ඔයාලට මේ කලර්ස් ලබා ගැනීම හැකියාව තියෙනවා. ඉතින් මම ඔයගොල්ලන්ට මතක ඇති මම ගොඩක් කලර්ස් වලින් මේ PCB ගෙනල්ලා තිනවා. ඉතින් ඒ වගේම ගොඩක් අය අහලා තිබ්බා මේ shipping methods මොනවද මම පාවිච්චි කරන්නේ. මම නම් පාවිච්චි කරන්නේ FedEx. ඉතින් ඔයාලට පුළුවන් ඊට වඩා අඩු මුදලකට තියෙන ඕනෑම shipping method එකක් පාවිච්චි කරන්න. ඉතින් ඊට වඩා shipping method වල සම්පූර්ණ ගාණ එකතු කරලා බැලුවත් ලංකාවෙන් නිෂ්පාදනය කරගන්නවට වඩා ගොඩක් අඩු මුදලකට ගන්න පුළුවන්. ඉතින් ඒ වගේම quality එක ගොඩක් high. ඉතින් අරනේ අනිවාර්යයෙන්ම JLC PCB ට thanks වෙන්න ඕනේ. මොකද ගොඩක් නිර්මාණ කරා මම මේ පාර සහ මේ අවුරුද්ද ඇතුළත මේ PCB නිර්මාණය කරගන්න මෙයාලගේ තියෙන උදව්ව නිසා. ඉතින් ඔයාලා දන්නවා මේකේ quality එක. ඉතින් මේ quality එක ගැන අපිට ලංකාවේ ඇත්තටම මට තාම හම්බුන්නේ නැහැ. මේ වගේ quality එකට අපිට production එකක් කරගන්න පුළුවන් විදියක් නැත්නම් ඇත්තටම මම මේ වෙනකොට ඔයාලට මේ PCB එක නිකන් හරි දෙන්න ක්‍රමයක් හදලා. ඉතින් එහෙම දෙයක් ලංකාවේ ඇතුළේ තාම නැහැ. ඉතින් අපි බලමු මේ layer තනි layer එකට හදලවත් අපිට එහෙම කරගන්න පුළුවන් වෙයිද කියලා. ඉතින් යාළුවනේ මේකේ මම එලාම් සර්කිට් එක අයින් කරලා තියෙන තමයි ගොඩක් PCB එක පොඩි වෙලා තියෙන. ඒ වගේම ඔයගොල්ලෝ ටයිම් ඇඩ්ජස්ට්මන්ට් ගොඩක් මේකේ ලේසි කරලා තියෙන. ඉතින් මම ඒක ඉදිරියේදී පැහැදිලි කරන්න. ඒ වගේම ඉතාලම පොඩි කම්පෝනන්ට්ස් ප්‍රමාණයක් තමයි මේක යන්නේ. ඉතින් ඒකත් ඔයාලට වාසියක් වෙනවා. ඉතින් මේකේ වාසන එක ඇත්තටම ටයිම් යන වැඩක්. මේ වීඩියෝ එක අපරාධ ඔයාලා බලන එකත් ඒ ටයිම් එක. ඉතින් ඒ හින්දා මම පොඩි විස්තරයක් කියන්නම්. මම ස්පාසන එක ස්කිප් කළා. ඉතින් යාළුවනේ මේක තනි ලේයර් එකකින් හින්දා ඔයාලා ඕන කෙනෙකුට හදන්න පුළුවන්. ඉතින් යට ලින්ක් එකක් තියෙනවා කොහොමද අපි සාමාන්‍යයෙන් කොපර් බෝඩ් එකක් ගෙනල්ලා කොහොමද අර්ච් කරන්න කියන වීඩියෝ එක මගේ පරණ වීඩියෝ එක ගොඩක් පැහැදිලිව තියෙනවා. ඉතින් ඒ හින්දා ඒක මම යට ලින්ක් එකක් දාලා තිනවා. ඒ වගේම මේකට අවශ්‍ය ඩොකියුමන්ට්ස් හැමදේම දීලා තිනවා. ඒ වගේම ඔයාලා JLC එකකින් ඕඩර් කරනවා නම් ඒකට අවශ්‍ය grabber file උත් ඕඩර් කරන්න යට ලින්ක් එකේ දාලා තියෙනවා. ඉතින් මතක තියාගන්න ඕනේ මේක Tamanට අර්ච් කරන්න පුළුවන් නම් මේක ලොකු මුදල් වලට විකුණන්න ලෑස්ති වෙන්න එපා. මේක හැමෝටම උදව්වක් විදිහට තියෙන නිසා මේ සමහරක් අය ඉන්නවා. ඒ කියන්නේ මේක ඇත්තටම වටින්නේ නැති මුදල් වලට මේව අරගෙන විකුණනවා. ඉතින් ඒ වගේ දේවල් කරන්න එපා. හැමෝටම උදව්වක් වෙන්න. මොකද මේක ඇත්තටම ගොඩක් අය කියන වගේ සමාජ සත්කාරයක්. මොකද ගොඩක් අයට මේක ගන්න සල්ලි නැහැ. ගොඩක් ඔය එළවලු කොටු වගේ දේවල් කරන අයට ලොකු මුදලකට විකුණන මිනිස්සු ඉන්නවා. ඉතින් ඒ වගේ අයට ඇත්තටම අපි උදව්වක් වෙන්න ඕනේ. එහෙනම් අපි යමු ඊටු විස්තර. ඉතින් යාළුවනේ මේකේ ඔයාලට පේනවා ඇති මම කම්ප්ලීට් කරපු සර්කිට් එක තියෙනවා. ඉතින් ඔයාලා බය වෙන්න එපා. මෙන්න මේ වගේ print එකක් මම දීලා තියෙනවා. ඉතින් ඔයාලට component miss වෙන්නේ නැහැ. හරියටම component value එක මම යට description එකේ document දීලා තියෙනවා. ඉතින් මේකේ තමයි මෙන්න මේ supply terminal එක. ඉතින් අපි ඒ ගැන එතන ඉඳන් විස්තර කරගෙන යමු. ඉතින් මේ supply terminal එක direct බැලුවොත් එහෙම දැනගෙන හොයාගන්න පුළුවන් capacitor එක දාන කෙලින්ම පල්ලෙහා තියෙන පළවෙනි terminal එක දාන. ඉතින් කැප් එකේ රින පැත්ත කෙලින්ම ටර්මිනල් එක රින. ඉතින් මේක ඇවිල්ලා 10 මයික්‍රෝෆැරඩ් කැපැසිටර් එකක්. ඉතින් ඔයාලට 10 මයික්‍රෝෆැරඩ් 2000 මයික්‍රෝෆැරඩ් වගේ වෙනකන් කිසි ප්‍රශ්නයක් නැතුව මේකට දාන්න පුළුවන්. ඉතින් මෙතන තියෙන 555 තමයි පල්ස් 555. ඉතින් මේකට ගොඩක් වැඩ තියෙනවා. ඉතින් ඩිරෙක්ට් සප්ලයි යනවා ඒකට. ඉතින් මෙතන මෙන්න මේ LED තුනෙන් පළවෙනි එක පවර් LED එක, කහ පාට එක සෝලාර් LED එක, රතු එක පල්ස්
ඉන්ඩිකේට් LED එක. ඉතින් මෙතන මේ 555 ඉස්සරහා 1K රෙසිස්ටර් එකක් තියෙනවා. ඒ වගේම 47 මයික්‍රෝෆැරඩ් කැපැසිටර් එකක් තියෙනවා. ඒකෙන් තමයි මේකේ පල්ස් එක හදන්නේ. ඉතින් මෙතන තියෙන 103 සෙරමික් කැපැසිටර් එකක්. ඉතින් ඒක 105 වෙනකම් වල දාන්න පුළුවන්. ඉතින් මෙතන ට්‍රිමර් දෙකක් තියෙනවා. ඉතින් මේ ප්‍රීසෙට් දෙකේ පළවෙනි ප්‍රීසෙට් එකෙන් තමයි on time එක තීරණය කරන්නේ. ඒ වගේම මෙන්න මේකේ පල්ස් එකක් ටික් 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 ගාලා පල්ස් එකක් එන්නේ. ඉතින් ඒකේ on time එක තීරණය කරන්නේ එක පල්ලෙහාගෙන් උඩහාගෙන් off time එක තමයි තීරණය කරන්නේ. ඉතින් මේ උඩ කැපැසිටර් කියන පොඩි විස්තරයක් කියන දෙනවා. මේක උඩ එක සම්පූර්ණයෙන් කරකන්න බෑ. හේතුව තමයි මම මේකේ ප්‍රොටෙක්ෂන් රෙසිස්ටර් එකක් දාලා නැහැ. ඒක මගේ අතින් චුට්ටි මිස්ටේක් එකක්. හැබැයි ඒක මිස් කරගන්න එපා ඔයාලා. මෙන්න මේ ගානට වගේ කරකවුවට කමන්න. මෙන්න සම්පූර්ණයෙන් මෙන්න මේ විදිහට කරකන්න එපා. එහෙම වුණොත් මේ 555 පිච්චෙනවා. ඉතින් ඔයාලා මතක තියාගන්න ඒක කරකනකොට ඔන්න ඔය හරියෙන් වගේ නවත්තන්න. ඒ කියන්නේ සම්පූර්ණයෙන් ඉඳන් මෙන්න මේ හරියට වගේ වෙනකන් නවත්තන්න. සම්පූර්ණ බිඳුවට ගේන්න එපා ඕම්ස් ගාන. ඉතින් ඒක හොද්දට මතක තියාගන්න. මොකද එහෙම නැති වුණොත් 555 පිච්චෙනවා. ඉතින් වලට පේන්නේ මෙන්න මේ ලකුණ පොඩ්ඩක් මම ඊට වැඩි විස්තර කරේ ඒ හින්දා. හැබැයි මේක ප්‍රශ්නයක් නැහැ. මේක ඇවිල්ලා on time එක තීරණය එක සම්පූර්ණයෙන් දෙපැත්තට මේව කරන්න පුළුවන්. ඉතින් මතක තියාගන්න උඩ මේක සම්පූර්ණයෙන් ගේන්න එපා. එතකොට සමහරක් විට 555 ෂෝට් වෙලා යන්න පුළුවන්. ඉතින් කොහොම හරි මෙන්න මේ 555 මෙන්න මෙතන තියෙන රෙසිස්ටර් එකකින් මෙන්න මේ ට්‍රාන්සිස්ටර් එක තමයි කන්ට්‍රෝල් වෙන්නේ. මේ 12 වෝල්ට් සප්ලයි එක කෙලින්ම මෙන්න මේ ට්‍රාන්සිස්ටරේ එමිටර් එකට ඇවිල්ලා තියෙනවා. හැබැයි මෙන්න මේ 555 එකපාර එන්නේ නැහැ. ඒක පල්ස් එකක් විදිහට තමයි එන්නේ. ඉතින් යාළුවනේ මෙතන තියෙන්නේ 3.3 කිලෝ ඕම් රෙසිස්ටර් එකක් සහ 10K රෙසිස්ටර් එකක් තියෙනවා. ඊළඟට මෙතන තියෙන්නේ 0.47 මයික්‍රෝෆැරඩ් කැපැසිටර් එකක්. ඒක මතක තියාගන්න. ඒකේ ධනයිනක් තියෙනවා. ඉතින් මම ඒවා මගේ බෝඩ් එකේ ලකුණු කරලා දෙනවා. මෙන්න මේ පැත්තට තමයි ඍණ එන්නේ. ඒ කියන්නේ 555 පළවෙනි පින් එකට තමයි ඍණ එන්නේ. දෙවෙනි පින් එකට ධන එන්නේ. ඉතින් මේ මෙන්න මේකෙත් පළවෙනි පින් එකට ඍණ එනවා. දෙවෙනි පැත්තට ධන එනවා. ඉතින් ඒක හැම පැත්තෙම එමය. ඊළඟට මෙතන 10 ohms රෙසිස්ටර් එකක් තියෙනවා. 10 ohm ඉඳන් 50 ohms වෙනකන් දාන්න පුළුවන්. මෙතන තියෙන IRF 44 ඔයාට මේක 32.5 උනත් දාන්න පුළුවන්. ඇම්පියර් ගන්න වැඩියෙන් ගන්න ඕන. ඉතින් මේකේ ඔයාලට පේනවා ඇති මේ කොයිල් එකේ MOSFET එකේ පැත්ත තමයි ඍණ. ඊට වගේම අනිත් පැත්ත තමයි ධන. ඉතින් ඒක මේ මම ලකුණු කරලා තිනවා මේ ඔයාලට හම්බෙන බෝඩ් එකේ ලකුණු කරලා තියෙන. ඒ ගැන බය වෙන්න එපා. මම print කර බෝඩ් වල මම ලකුණු කරලා නැහැ ඒක. නමුත් ඔයාලට මම සම්පූර්ණ දෙනේ වගේ ඒ ඔක්කොම ලකුණු කරලා ඒ ડોකියුමන්ට්ස් හැමදේම දීලා තියෙන. එහෙනම් බය වෙන්න එපා. ඔයාලා අතර හම්බෙන එකේ මේ සියල්ල print කරලා තියෙන්නේ. ඉතින් මෙන්න මේ කොටස තමා මේකේ පල්සිං සහ අලිවැට සර්කිට් එක. ඉතින් මෙන්න මේ ටික තමා සෝලාර් චාර්ජින් සිස්ටම් එක. ඉතින් මේක ඇත්තටම තා සරල චාර්ජින් සිස්ටම් එකක්. මේක සාමාන්‍යයෙන් ලෙඩ් ඇසිඩ් බැටරි උපරිම දෙකකට වගේ තමා ඇති වෙන්නේ. ඉතින් අරනේ මේ ඩයෝඩ් එකෙන් කරන්නේ සෝලාර් පැනල් එකේ වයර් දෙක දැනෙන මාරුනොත් හරි එහෙම නැත්නම් බැටරි වෝල්ටේජ් එක නැවත සෝලාර් පැනල් එකට යන එක තමයි ආරක්ෂා කරන්නේ මේ ඩයෝඩ් එක. ඊළඟට මෙතන තියෙන සෙන ඩයෝඩ් එකෙන් කරන්නේ බැටරිය ෆුල් charge වෙන වෝල්ටේජ් එක තීරණය කරන්න ඕකෙන්. මම දාලා තියෙන 12 වෝල්ට් සෙන ඩයෝඩ් එකයි 2.2 වෝල්ට් සෙන ඩයෝඩ් එක තමයි දාලා තියෙන්නේ. ඉතින් මම ඒක ඩොකියුමන්ට් එකේ දීලා තියෙනවා. ඒ වගේම මෙතන තියෙන දැනෙන මාරු වෙනකොට දාපු ඩයෝඩ් එකක්. ඒක ප්‍රොටෙක්ෂන් ඩයෝඩ් එකක් තමයි මේක තියෙන්නේ. ඉතින් මැද තියෙන්නේ 1K රෙසිස්ටර් එකක්. ඒක ඇවිල්ලා සෝලාර් චාර්ජින් කන්ට්‍රෝල් එකේ ට්‍රාන්සිස්ටර් එක ප්‍රොටෙක්ට් කරන්න දාලා තියෙන්නේ බේස් ප්‍රොටෙක්ටර්. ඉතින් මෙතන තියෙන්නේ හැමෝම දන්න BC 557 PNP ට්‍රාන්සිස්ටර් එක. එකෙන් තමයි 555 MOS මේ අපේ IC එක on off කරන්නේ. ඉතින් මේක ඇවිල්ලා BD 139 ප්‍රසිද්ධ ට්‍රාන්සිස්ටර් එකක්. ඉතින් ඔයාලට මේකට NPN ඇම්පියර් ගන්න වැඩි ට්‍රාන්සිස්ටර් එකක් දාලා ඔයාලට බැටරි වැඩියෙන් charge කරගන්න හැකියාව තියෙනවා. ඒ වගේම මේකට අනිවාර්යයෙන්ම heat sink එකක් දාන්න ඕනේ. ඒක ටිකක් රත් වෙනවා බැටරි හොඳටම බහලා තියෙන වෙලාවට. ඉතින් යාළුවනේ මෙතන තියෙන්නේ IRF 44 MOSFET එකක්. ඉතින් මේක high frequency වලට switch වෙනවා. ඉතින් ඒකටත් අනිවාර්යෙන් heat sink එකක් දැම්මොත් හොඳයි. හැබැයි සාමාන්‍ය එක ignition coil එකක් නම් දාන්නේ අනිවාර්යෙන්ම මේක රත් වෙන්නේ නැහැ. හැබැයි ignition coil 3-4ක් parallel කරනවා නම් අනිවාර්යෙන්ම heat sink එකක් දාන්න ඕනේ. ඉතින් අපි බලමු දැන් මේකට supply එකක් දීලා ඉතින් පළවෙනිටම කරන්න ඕනේ මෙන්න මේ පළවෙනි variable එක. කියන්නේ මෙන්න මේ පළවෙනි preset එක උපරිමයෙන්ම උඩ පැත්තට. ඒ කියන්නේ ඔල්ලොසුව clockwise පැත්තට කරක ගන්න ඕනේ. මොකද ඒක යට පැත්තට තිබ්බොත් short වෙන්න ඉඩ තියෙන නිසා. ඉතින් ඒ වගේම මේක තමයි ඍණාග්‍රය ධනාග්‍රය මෙන්න මේ විදිහට තියෙන්නේ. ඉතින් මට පේනවා ඉතින් හරියට දුන්නා පස්සේ මේ කොළ පාට light එක පත් වෙනවා. ඒ වගේම රතු පාට light එක අපි දීලා තියෙන time එකට අනුව blink වෙනවා. ඒක රතු පාට light එක පත් වෙනවා කියන්නේ high voltage generate වෙනවා කියන එක. ඉතින් දැන් මම මෙහි මීට මෙන්න මේ උඩ
තියෙන ට්‍රිමර් එක කරකනවා. ඒකෙන් පුළුවන් අපිට ළඟ ටයිම් එක ළඟ පත්තු කරන්න. ඉතින් අපිට ඇත්තට මේක එච්චර ලං කරන්න අවශ්‍ය නැහැ. මොකද ඒක සාමාන්‍යයෙන් ටිකක් දුරින් තියන්න ඕනේ. මොකද සතෙකුට කරන්ට් එක දුන්නාම එයාට ඒකෙන් රිලීස් වෙන්න ටයිම් එකක් තියෙන්න ඕනේ. ඉතින් යටකින් තියෙන්නේ හයි වෝල්ටේජ් කොච්චර ලාකට ජෙනරේට් වෙලා තියෙනවද කියන එක. ඉතින් අපි ඒක සාමාන්‍යයෙන් තියන ටිකක් අඩුවෙන්. මොකද ගොඩාක් වෙලා මේ එක දිගට කරන්ට් එක හැදෙන්න තියන්නේ. මොකද ඒකත් සතෙකුට ගොඩක් හානි වෙන්න ඉඩ තියෙන නිසා අපි ඒක ගොඩක් අඩු කරලා තියන්නේ. ඉතින් ඔයාලට පේනවා ඉතින් මෙන්න මේ ටයිමින් ඇඩ්ජස්ට් කරාට පස්සේ අපි දන්නවා සාමාන්‍යයෙන් කොච්චරකට තියන්න ඕනි කියලා ප්‍රැක්ටිකල් තියෙන කෙනෙකුට නම්. ඉතින් සාමාන්‍යයෙන් මෙන්න මේ වගේ ගානකින් තමයි තියන්නේ. අපි මේ පැත්තේ ගොඩක් වෙලට ඌරුන්ට වගේ තමයි පොඩි ඌරුන්ගෙන් ආරක්ෂා කරගන්න එළවලු වැටවල වලට දාන්න මෙන්න මේ ටයිම් එක වගේ තමයි දාන්නේ. ඉතින් ඒක තමන් කැමති විදිහට ජෙනරේට් කරගන්න පුළුවන්. හැබැයි වෝල්ටේජ් එක ජෙනරේට් කරන එක ටිකක් අඩුවෙන් තියෙන එක තමයි අපේ ඇඟට ගුණ. ඉතින් මේකෙන් ගොඩක් අය හිතලා තියෙනවා මේ අහන දෙයක් තමයි මිනිස්සුන්ට හානියක් වෙන්න පුළුවන්. ඇත්තටම නැහැ. මම නම් ඇති වෙනකම් වද්දගෙන දිනවා. ඉතින් කිසි දෙයක් මේ වෙනකම් වෙලා නැහැ. එහෙනම් ඉතින් ඔයාලට වීඩියෝ ගේන්න මම ඇත්තෙත් නැහැ. ඉතින් ඔයාලට වෙනදී මේ වෙලාවේ දැන් දීලා තියෙන්නේ වෝල්ට් 11ක් තමයි මම දීලා තියෙන්නේ. මගේ සප්ලයි එකෙන් වැඩ කරන්න. ඉතින් යාළුවනේ අපි දැන් බලමු මේක සෝලාර් ඉන්පුට් එකක් දීලා. ඉතින් දැනෙන එකම පැත්තේ තියෙන මම මේව print කරලා දෙන්නේ බය වෙන්න එපා. ඔයාලට හම්බෙන බෝඩ් එකේ print කරලා තියෙන්නේ. ඉතින් මම සප්ලයි එක දුන්නාට පස්සේ ඔයාලට පේනවා ඉතින් කහපාට ලයිට් එකක් පත් වෙනවා. ඒ තමයි සෝලාර් enable කියන එක. ඒ කියන්නේ සෝලාර් දැන් පවර් එක ඔන් වෙලා තියෙන සෝලාර් වලින්. ඉතින් ඔයාලා ඒක බැටරියෙන් වැඩ කරනකොට සහ සෝලාර් වලින් වැඩ කරද්දි පත් වෙන විදිය තේරෙයි. ඉතින් දැන් ඔයාලට පේනවා ඉතින් මේකේ හයි වෝල්ටේජ් ජෙනරේට් වෙනවා කියලා පෙන්නනවා. මොකද මේකේ දැන් මම දීලා තියෙන වෝල්ට් 24ක්. ඔයාලට තේරෙන්නේ නැද්ද? දැන් සෝලාර් පැත්තට වෝල්ට් 24ක් දීලා තියෙනවා. හේතුව තමයි සාමාන්‍ය වොට් 15 සෝලාර් පැනල් එකක් වෝල්ට් 28ක් විතර ජෙනරේට් කරනවා. ඒකෙන් තමයි අපි බැටරිය charge කරන්න ඕනේ. ඉතින් ඒ නිසා තමයි මම 24ක් වෙනකන් වුණත් දෙන්න පුළුවන් වෙන්න මේ පැත්ත හදලා තියෙන්නේ. ඉතින් අපි දැන් බලමු මේකේ ඒ වගේ දීලා තියෙන වෙලාවට බැටරි වෝල්ටේජ් එක කොච්චරක් මේකෙන් අවුට් වෙනවද කියලා. ඒ කියන්නේ සෝලාර් එකෙන් එන 24 බැටරියට කොච්චරක් එනවද කියලා තමයි බලන්න යන්නේ. ඉතින් දැන් ඔයාලට පේනවා 14.2ක් ඔයාලට පේනවා. ඒකට හේතුව තමයි අපි දන්නවා බැටරිය දැන් මේ වගේ වැඩකදී සයිකල් යූස් කරන්න. කියන්නේ උදේට බස්සනවා රෑට මේක සම්පූර්ණයෙන් බස්සනවා ඊළඟට උදේට charge කරනවා. ඉතින් එතකොට අපිට දන්නවා බැටරිය ගහලා තියෙනවා 14.7 වෙනකම් lead acid බැටරිය charge කරන්න පුළුවන්. ඉතින් ඒක තමයි මේ තියෙන්නේ. දැන් ඔයාලට වෙනවා ඉතින් මම එකතන මේකේ 14ක් පෙන්නනවා බැටරි වෝල්ටේජ් එක. ඒ වගේම මම බෙන්ච් එකෙන් දීලා තියෙනවා මේකට ඉන්පුට් එක 24ක්. ඉතින් කිසි ප්‍රශ්නයක් නැතුව මේකේ යුනිට් එක වැඩ කරනවා 24න් සෝලාර් ඉන් එක දීලා. ඒ කියන්නේ බැටරිය නැතුව උනත් දවල්ට සෝලාර් එකෙන් වැඩ කිරීමේ හැකියාව තියෙනවා. ඉතින් මේ MOSFET මේක රත් වෙන්නේවත් නැහැ. මේක හැබැයි බැටරිය charge කරන වෙලාවට ඔයාලා heat sink එකක් දාන්න මතක තියාගන්න. ඉතින් අරනේ මේක පොඩ්ඩක් දැනුමට යමක්. ඉතින් ඔයාලට පේනවා ඉතින් මම දැන් මේකේ මේ MOSFET අනම්මන පාසන්න කලින් මේ වීඩියෝ එක ගත්තේ. ඔයාලට පේනවා ඉතින් මේ ඔසිලොස්කෝප් එකේ මේක ජෙනරේට් වෙන ෆ්‍රීකවන්සි එක සහ වේව් එක. ඉතින් මේකේ හරියටම 209ක් හර්ට්ස් තමයි ජෙනරේට් වෙන්නේ. හේතුව මම මේක දැන් හදලා තියෙන්නේ ඉග්නිෂන් කොයිල් එකකට අවශ්‍ය ෆ්‍රීකවන්සි එකට සහ ඒකට අවශ්‍ය ස්ක්වයර් වේව් එක තමයි හැදිලා තියෙන්නේ. ඉතින් එතකොට තමයි මේක හරියටම ජෙනරේට් වෙන්නේ. ඒ වගේම ඒකේ හොඳ ඉලෙක්ට්‍රිකල් පවර් එකක් ඉලෙක්ට්‍රික් ෂොක් එකක් හැදෙන තරම් පවර් එකක් හරියට හැදෙන්නේ. හරි ෆ්‍රීකවන්සි. ඉතින් මම මේක නිකන් පෙන්නුවේ ඔයාලට කොහොමද ඒක වැඩ කරන්නේ කියලා. ඉතින් අරනේ අපි දැන් අපි මේක ටෙස්ට් කරලා බලමු. ඉතින් මම මේකට වයර් ටිකක් දාලා තියෙනවා. ඉතින් මේවට ඔයාලා මහත වයර් පාවිච්චි කරන්න. ඉතින් මම මේක ටෙස්ට් කරන්න හින්දා මේ වගේ කම්පියුටර් පවර් සප්ලයි එකෙන් 12 වෝල්ට් ඉන් කරනවා. ඒ වගේම ධන ඉග්නිෂන් කොයිල් එකට හයි කරද්දී මෙන්න මේ ධන අග්‍රය කියන්නේ preset තියෙන පැත්තේ අග්‍රය තමයි දාන. ඒක මම මේ ignition coil එක දාන පැත්තට මේ MOSFET එක තියෙන පැත්ත තමයි රින. මේ MOSFET එක තියෙන පැත්ත ignition coil එකේ body එකට හයි කරලා දෙනවා. ඉතින් ignition coil එක ඇවිල්ලා Hero Honda bike එක ignition coil එකක් පුළුවන් නම් ඒකක්ම හොයාගන්න. අති සාර්ථකයි මේ coil එක. Hero Honda bike එකට එන ignition coil. ඉතින් ඔයාලට දෙක තුනක් උනත් parallel කරලා ගොඩ ලොකු power එකක් ගන්න පුළුවන්. ඉතින් අපි දැන් බලමු මේක ඔයාලට පේනවාද දැන් මේ රතු පාට ලයිට් එක පත් වෙනවා. ඒ වගේම සද්දයක් ඇහෙනවා. ඉතින් ඒවිලා හොඳට ජෙනරේට් වෙනවා. ඉතින් මේකේ ස්පාර්ක් එක ගොඩක් පොඩි වුණාට මේක අපේ ඇඟට වදිද්දි මාර ෂොක් එකක් දැනෙන්නේ. මොකද ෆ්‍රීකවන්සි එක ඉතාම අඩුයි. ඒ කියන්නේ මම හිතනවා ඔයාලා අධ්‍යයනය කරලා ඇති කියලා. මොකද ගොඩක් හයි ෆ්‍රීකවන්සි වුණාම අපිට ඒකෙන් බර්න් වෙනවා විතරයි. නමුත් මේක ෆ්‍රීකවන්සි එක අඩු නිසා අපිට ලොකු ෂොක් එකක් දැනෙනවා. කියන්නේ තඩි පොල්ලකින් ගැහුවා වගේ ලොකු ෂොක් එකක් දැනෙනවා. ඉතින් ඒක තමයි අපිට ඉතින් අරනේ මේකේ තව දෙයක් කියන්න ඕනේ. අර අපි ලොකු බෝතල් කොයිල් එහෙම පාවිච්චි කරලා ටෙස්ට් කරා. ඒක සාර්ථක වුණේම නැහැ. ඒක ටික වෙලාවක් යනකොට මේ ස්පාර්ක් එක අඩු වෙනවා. නමුත් මේ බයික් වල මේ Hero Honda Platinum වගේ කොයිල් වල ඇත්තටම මේක හොඳ පවර් එකක් දිග කාලෙම ගන්න පුළුවන්. හැබැයි ඒකෙම අතිම සාර්ථක උනේ මේ Hero Honda කියන එකේ ignition coil එක තමයි ගොඩක්ම සාර්ථක උනේ. රත් වෙන්නෙත් නැහැ. ඒ වගේම මම මේවා දෙක තුනක් එකට parallel කරලා output එක ගොඩක් powerful කරගෙනක් තියෙනවා.
ඒ කියන්නේ කම්බි පොටවල් 3-4ක් එකට අදිනකොට වෙන වෙනම හයි වෝල්ටේජ් හදලා මම මේ කම්බි වලට දුන්නා. ඉතින් ඒක අතිම සාර්ථක විදිහට වැඩ කරා. ඒක මාර්ම වැඩක්. ඉතින් මේ මතක තියාගන්න හීරෝ හොන්ඩා බයික් එකට එන කොයිල් එක ඉතින් සාමාන්‍ය රුපියල් 1300ත් 17 අතර තමයි මේ කොයිල් එක විකිනෙන්නේ. මට හම්බුනේ ගොඩක් ඒ ගණන් අතර තමයි. ඉතින් අරනේ මේවා තමයි අපේ පැත්තේ තියෙන වැටවල්. මොකද අපිට ඇත්තටම මේ අලින්ගෙන් ප්‍රශ්නයක් නැහැ. නමුත් ඌරෝ සහ රිලවුන්ගෙන් තමයි කරදරේ තියෙන්නේ. ඉතින් මේ වගේ ලොකු වතු තියෙනවා. ඉතින් මේක ඇවිල්ලා අක්කර මම හිතන්නේ භාගයක් හෝ අක්කරයක් වගේ ඇති. ඉතින් මේකේ අපි සම්පූර්ණ මේ වගේ වටක් තමයි ඔතලා තියෙන්නේ. ඉතින් මේකේ අපි දාලා තියෙන එක ඉග්නිෂන් කොයිල් එකක්, එක හීරෝ හොන්ඩා බයික් කොයිල් එකක් තමයි දාලා තියෙන්නේ. ඉතින් අක්කර දෙකකට වගේ යනවා නම් පුළුවන් නම් කොයිල් දෙකකින් වෙන වෙනම සප්ලයි දෙන්න. ඉතින් මම ඩයග්‍රෑම් එකක් පැත්තකින් දාන්නම්. ඉතින් මෙන්න මේ විදිහට සප්ලයි දුන්නොත් ගොඩක් දුර ගෙනියීමේ හැකියාව තියෙනවා. ඒ වගේම යන්නේ මේ දාලා තියෙන ප්ලාස්ටික් PVC බටවලට තමයි මේ හයි කරලා තියෙන්නේ. ඒ වගේම මේ ඇදලා තියෙන කම්බිය ඇවිල්ලා කම්බියක් නෙමෙයි මේක ලණුවක් වගේ. මේකේ කම්බි දෙක පොට දෙක තුනක් යනවා. මේක ඇවිල්ලා මේ නයිලෝන් ලණුවක ඔතපු මේකක්. මේක ඇවිල්ලා මේ වගේ වැඩ සඳහාම තමයි පාවිච්චි කරන්නේ. ඒ කියන්නේ මේ වගේ ඇනිමල් ෆෙන්ස් හදන්නම් පාවිච්චි කරන වයර් එකක්. මේකේ රෝල සාමාන්‍යයෙන් 3800ක් 3000 අතර තමයි යන්නේ. මීටර 300ක් මේක රෝලක තියෙනවා. ඉතින් යන්නේ මෙන්න මේ පරණ සෝලාර් බොක්ස් එකකට තමයි අපි මේ යුනිට් එක හයි කරේ. ඉතින් මේ බොක්ස් එකට හම්බ වෙන සෝලාර් පැනල් එකම තමයි මේ යුනිට් එකට හයි කරලා තියෙන්නේ. ඉතින් මේකේ එර්ත් එක කියන්නේ ඉග්නිෂන් කොයිල් එකේ යකඩ ෆ්‍රේම් එක මම මේ විදිහට එර්ත් කරලා දිනවා පල්ලෙහාට. ඒ වගේම අනිත් එක තමයි හයි වෝල්ටේජ් ජෙනරේටිංగ్ වයර් එක. ඒක අරගෙන ඇවිල්ලා අපි වැටට හයි කරලා තියෙනවා. ඉතින් මේක තමයි වැටේ එන අවුට්පුට් එක. මේක අක්කර සම්පූර්ණ අක්කර භාගෙම ඔතලා මේ විදිහට ස්පාර්ක් වෙනවා. මේ වයර් එක නිකන් බිමට පාගගෙන ඉන්නේ. ඒ තීරණය මේ ස්පාර්ක් වෙන්නේ හරියට බිමට එර්ත් එකක් ගහලා මෙන්නොත් ලොකු දුරක් මේකේ ස්පාර්ක් එක පනිනවා. ඉතින් ඔයාලට පේනවා ඇති මේ නිකන් වයර් එක බිමට දාලා තමයි මේ ස්පාර්ක් වෙන්නේ. ඉතින් ඔයාලට හිතා ගන්න පුළුවන් කොච්චර පවර් එකක් මේකේ තියනවද කියලා. ඉතින් යාළුවනේ මම හිතනවා ඔයාලට ගොඩක් මේකෙන් දේවල් ඉගෙන ගන්න ඇති කියලා. ඉතින් ඔයාලට මේ PCB එක හදාගන්න ඉතාම පහසු වෙන්න ඔන්න වන් ලේයර් කරලා ගෙනත් දුන්නා. I think සියලුම ඩොකියුමන්ට් වන් ලේයර් print කරගන්න ඩොකියුමන්ට්ස් මම පල්ලෙහා දාලා තියෙනවා. ඉතින් මතක තියාගන්න මංගාව PCB තියෙන ටික ඇත්තටම ඔයාලා ඉල්ලන තරමකට දී ගන්න තරම් මංගාව නැහැ. ඉතින් මගේ ප්ලෑන් එක තමයි මේක කොහොම හරි ලංකාවේ ඇතුළත කොපර් බෝඩ් එකකට print කරගන්න. ඉතින් එහෙම කෙනෙක් ඉන්නවා නම් මට සපෝට් එකක් දෙන්න මේක print කරලා අපිට දෙන්න පුළුවන් නම්. එහෙම නැත්නම් සියලුම ඩොකියුමන්ට්ස් මම පල්ලෙහා දාලා දෙනවා. ඉතින් කැමති කෙනෙකුට මේක අරගෙන දෙන්න පුළුවන්. හැබැයි මතක තියාගන්න සාධාරණ විදිහට නැත්නම් ඇත්තටම මේ වැඩි සම්පූර්ණ නවත්තලා දානවා. මොකද ඇත්තරම ලංකාවේ දැන් මේ වෙනකොට හූරන් කන සෙට් එකකුත් ඉන්නවා. හැමදේම සපෝට් එකෙන් කරගෙන යන කට්ටියකුත් ඉන්නවා. ඉතින් ඒ දෙගොල්ලොන්ගෙන් මතක තියාගන්න මේ බෝඩ් එක මේ විදිහට මේ බෝඩ් එක ගහලා තියෙනවා නම් සාමාන්‍ය රුපියල් 1800කට වගේ තමයි යන්නේ මේ වගේ හොඳ බෝඩ් එක ගහනවා නම්. සාමාන්‍යයෙන් නෝමල් ලංකාවේ තියෙන කොපර් ක්ලෑඩ් එක ගහලා අවමේ 600ත් 500ත් වගේ අතරද දෙය ගන්න පුළුවන් වෙයි කියලා මම හිතනවා. ඉතින් ඒ හින්දා ඊට වඩා ලොකු ගණනක් දීලා නම් මේ බෝඩ් එක ගන්න යන්න එපා කාගෙන්වත්. මතක ඇතුව. ඉතින් එහෙම කරනවා කියන්නේ අනිවාර්යයෙන්ම ලොකු ගාණක් ලාභ තියාගෙන කරන්නේ. ඉතින් එහෙම කරලා මම හිතන්නේ මේ වැඩේ සාර්ථක වෙන්නේ නැහැ එහෙම වුණොත්. ඉතින් මං හිතනවා මේක ඔයගොල්ලෝ හරියට මේ ඩොකියුමන්ට්ස් ටික බෙදාගෙන වැඩේ කරගෙන යයි කියලා. එහෙනම් අපි අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. ඉස්සරහට තියෙන වොට් 400 පවර් ඇම්ප් එකක්. ඒක මම ළඟදීම මේ මාසය ඇතුළතම කියනවා. එහෙනම් යාළුවනේ සතුටින් ඉන්න මං ගෙහින් එන්නම්.